Γιατί දැන් මේ ඒකට හොඳ තේරුම් ගන්න පුළුවන් පාරට අපිට ඒකට දැන් එකක් එන්න පුළුවන්. ඒ එන්නේ තණ්හාව ඒක උපදින. ඒක එන්නේ නෑ. හොඳට මයි කෙනාට මොනවද කියන්නේ නීවරණ තියෙනවා නම් තමයි අපි තණ්හාව. අවිද්‍යාව නිසා තණ්හාව. නීවරණ නැත්තම් කාමච්ඡන්දේ නෑ, ව්‍යාපාදේ නෑ, ඒ විදිහේ මේ මොනවා කියන්නේ කියන තෝරගන්න ඕන. උද්ධච්ච කියන්නේ හිතේ restlessness. ඒක එක. ඇයි thoughts නිසා pass thoughts and thoughts. ඒකට උද්ධච්ච උද්ධච්ච කියන්නේ worrying or regretting over the past unwholesome actions. ජීවිතේ කාලේ අපි වැරදි වෙනවා. අපි මොන වැරදි කරලා තිබුණත් අනන්තරිය කර්ම කරලා ඒ ඒ එක්ස්කියුස් එක එන්නේ අපි මේ වෙලාවේ ප්‍රතිපත්ති කියන්නේ සීලය තියෙන කෙනා සාහිතියෙන් ඉන්න කෙනා අතීතයේ කරපු වැරැද්දක් නැවත මතු වෙලා එයා ඒ ගැන පසුතැවෙන්නේ නැහැ. ඒ පිළිසර වෙන්නේ නැහැ. අපි නිසා non regret. බලන්න ඒක ධර්මතාවය. එතකොට එයා රෙස්ට්ලස් වෙන්නේ. ඒක මේකට තියෙන්නේ. එතකොට අතීතයේ කරපු වැරදි අපි ඕන කරන්නේ. මේ මිනී මරලා තියෙන්න පුළුවන්. ගෙවල් බැඳලා දේවල් කරලා තියෙනවා. මොනවා තිබුණා ඔබ අද සිල්වන්ත නම් සිහියෙන් නම් ඉන්නේ. අර ඇවිල්ලා බලන්න. එතකොට ඒ ෆ්‍රීඩම් එක අපිට තියෙනවා. ඒක නිසා මේ ප්‍රසන්ට් මොමන්ට් අපිට හැමතිස්සෙම හිත පිරෙනවා ප්‍රමෝදය කියන ක්ලැරිටි කියලා කියනවා ප්‍රමෝදය. ඒක බුදුහාමුදුරුවෝ මෙහෙමයි කියන්නේ. සීලබ්බත සීලබ්බතෝ සීල සම්පන්නෝ චේතනාය කරණීයං අභිප්පටිසාරෝ සිල්වන්තයා මට අතීතයේ කරපු වැරදි මතක් වෙලා මට කරදර වෙන්න එපා කියලා හිතන්න ඕනේ නෑ. අතීතයේ කරපු වැරදි මතක් වෙන්නේ නෑ සිල්වන්තයා. ඒ නිසා එයාගේ හිතේ පිළිසර වීමක් නෑ. පිළිසර බව නැති කෙනාට ධර්මතාවයක් තියෙනවා ප්‍රමෝදය උපදින. ප්‍රමෝදය කියන ජොයි කියන ගන්නත් කියනවා. ප්‍රමෝදය ඉපදුනම එයා හරිම ඇක්ටිව්, enthusiastic. දවසම සිල්ලා එයා කම්මැලි. එයාගේ හිතේ ප්‍රමෝදය කියන්නේ සතුටක්. ඒ සතුට එන්නේ සීලය සහ සත්‍ය ධර්මය නිසා. ඇයි? ඒ කියන්නේ පිළිසර වෙන්නේ. අතීතයක් එයාට මතක් වෙවි මොඩි වෙන්නේ. ඒ වගේම කරන්න බැරි වෙන්නේ දුකක් මතක් වෙලා ඒකට ඒවා අනිත් ඒ ඒ එතකොට මෙතෙන් එයාට ප්‍රමෝදය ඇති වුණා. දැන් අපි හිතා ඉන්න ඕනේ නෑ දැන් මං ජීවිතේ තියෙනවට ප්‍රමෝදය මේ දෙනවා ධම්මතාවය සයන් සීලවතෝ සීල සම්පන්නාය කියලා. ඒක ධර්මතාවයක් සිල්වන්තයාට පිළිසර නොවී ඒක ඉල්ලන්න ඕනේ. එහෙමයි. මට මෙහෙම වෙන්නේ. නෑ කියනවා. පිළිසර වෙන්නේ නැති කෙනා. ඉතින් හිතා ඉන්න ඕනේ නෑ දැන් මට පිළිසර වෙන්නේ නෑ. අතීතයට යන්නේ නෑ හොඳයි තමයි. අපිට උපදින්නේ නෑ. ධර්මතාවය සය අපි උපනිසාරස්ස පාමොච්චං පාමොච්චං ඊළඟට කියනවා පමදිතස්ස නචේතනාය කරණීය පීති උප්පජ්ජති. මේකට කියන්නේ ප්‍රීතිය. අරක ප්‍රමෝදයෙන් එක්ක ප්‍රීතිය. අපි කිව්වොත් ජොයි නම් අරක නැති. එතකොට. ප්‍රමෝදය ප්‍රීතිය බවට පත් වුණාට පස්සේ මට ප්‍රීතිය දැනෙන්නේ නැහැ. හරි අමුතු ප්‍රීතිය නෑ. එතකොට හොස්පිටල් යන්න එපා. ඒකේ පිග්මන්ටේෂන් ඇතුලෙන් එන්න පුළුවන්. නේද? සීතල වෙවී යන්න පුළුවන්. කූඹි රැළක් දුවනවා වගේ දැනෙන්න පුළුවන්. එතන ගිනි කවනවා දැනෙන්න පුළුවන්. නැත්නම් කවුරු හරි ටච් කරනවා වගේ දැනෙන්න පුළුවන්. එහෙමයි. ඒවා දැනෙනවා ඒවා ප්‍රීතිය බවට. එහෙමයි. The purity of mind. ඊට පස්සේ කියනවා මොකද්ද ධර්මතාවය පීති මනස්ස පීතිය ඇති කෙනා හිත හිතා ඉන්න ඕනේ නෑ මට පස්සද්ධි පස්සද්ධි කියන්නේ පීති මනස්ස කායෝ පස්සම් පීතිය ආවට පස්සේ හිත හිතා ඉන්න ඕනේ මොනවද වෙනස් ඒකට ආස කරන්නේ නැත්නම් ඉන්න ඕනේ. ආනාපානය හරි සක්මන් කරන වැඩේ හරි ඒකක් කරනවා නම් ඒක විතරයි හදන්නේ. අර දැනුණට ඒක දිහා බලන්න. එහෙමයි. හැබැයි ඉතින් බව ගන්න. කෙනෙකුට කතා කර කර වුණා නම් එයාත් අරක දැනෙන්නේ ඒක දිහා කතා කරනවා. මයින්ඩ්ෆුල්නස් ප්‍රැක්ටිස් එක. කඩන්න නැතුව තියාගන්න අර කාවට කමක් නෑ. එතකොට වෙන්නේ ට්‍රැන්ක්විලයිසේෂන්. කියනවා දැනෙන්නේ. පොඩියම දැනෙන්නේ. ඒ ට්‍රැන්ක්විලයිස් වුණාට පස්සේ මම ඉන්නවා ඇස් අරගෙන ඉන්නවා නම් පොඩි පොඩ්ඩක් දෙන්නේ නෑ. එහෙ. මොකද වුණේ කියලා එන්නේ. ඒ තමයි ට්‍රැන්ක්විලිටි කියන්නේ පස්ස. පස්සත කාය සුඛම් ඒ ඒ පාස් වෙනකොට පස්සද්ධිය තියෙන කෙනා මට දැන් සුඛය ඉන්නකින් කියන්නේ. ඒ කියන්නේ පස්සද්ධ කාය නචේතනාය වඤ්ඤ සුඛං උප්පජ්ජති. ධම්මචායතයන් පස්සද්ධ කාය සුඛං. ඒක ධර්මතාවයක් පස්සද්ධිය තියෙන කෙනා ඒ උපදින. දැන් වෙන සුඛං සුඛිනෝ සුඛේ තියෙන කෙනා. ඒක හිතා ඉන්න ඕනේ මට සමාධිය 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 ආවා. ඒ ඔක්කොම ඩිස්ට්‍රැක්ෂන්ස් මොකුත් නැතුව ඇක්ටිව් එකේ මේ සමාධිය ස්ටේජස් තියෙනවා. Moderate concentration තියෙනවා. Access concentration තියෙනවා. Absorption concentration තියෙනවා. Momentary concentration තියෙනවා. Mindfulness කියලා යනකොට තමයි. ඒක උඩ තමයි access concentration කියන්නේ. ඒ වුණාට කොහාම ඒක ශාන්ත වෙලා වගේ ඒ වගේ සමාධියට යන කෙනා සමාධිය තිස්සේ ඒක ස්ටේජ් එකක් තමයි උපචාර සමාධිය. කියන්නේ මේ ටික මේක තමයි අපේ කී මේක ඇක්සස්. එතකොට access concentration, yeah, just before the absorption comes, then that thing is called access concentration. Access concentration එක දහම් සීල ඥාන මරණ සති ධාතු මනසිකාර ඒවා වඩනකොට ලැබෙන access concentsion කියලා වෙන ආනාපාන සතිය ඇඟේ කොටස් දිගට මැරිච්ච මල කිරුළු මෛත්‍රිය කරුණා මුදිතා ඒවා වඩනකොට වෙන්නේ ධ්‍යාන. ඒ ඒක නෙමෙයි.